අස්ලාම් වලයිකුම්. ඕගොල්ලන් පාරේ යද්දි රෙඩ් ලයිට් එකේ ට්‍රැෆික් ලයිට් එකේ නැවැත්තුවේ නැත්තම් පොලිස් අංකල් මොකද්ද ඔයාට කරන්නේ? නිකන් යවයිද? හා යන්න කමක් නෑ කියලා. ඇයි රූල්ස් ඇන්ඩ් රෙගියුලේෂන්ස් තියෙන්නේ පාරේ යන්නත්? හිතන්න. ඒ වගේ තමා. දැන් ගොඩාක් අය මගෙන් කිව්වා මේවා ඇයි දාන්නේ? අපිට නිදහසේ ඉන්න ඕනේ කියලා. එතකොට නිදහසේ පාරේ ගියා නම් ඇක්සිඩන්ට් වෙනවා. නේද? ඒ වගේ තමා. ඔක්කොටම ප්‍රශ්න අහන්න පුළුවන්. ඔක්කොටම එක එක විදිහට හිතන්න පුළුවන්, කියන්න පුළුවන්. හැබැයි අපි හිතන්න ඕනේ අපි සත්තු නෙවෙයි කියලා. සත්වොත් පාර හරස් කරන්නේ හිතා බලලා. එහෙ මෙහෙ බලලා තමයි එයා හරස් වෙන්නෙත් පාරේ. එතකොට මිනිස්සුયો ඒ වගේ තමා අපි මේ හිජාබ් එක දාන්නේ අපේ ප්‍රොටෙක්ෂන් එකට. ඊට වඩා දේවල් වෙනවා. ඒක ඉතින් අපිට කරන්න දෙයක් නෑ. අපි ප්‍රොටෙක්ෂන් කරනවා. කොහොම ඔයාගේ ගේට්ටුව ලොක් කරලා තිබ්බත් හොරු පනිනවා. ඒ වගේ දේවල් වෙනවා. ඒ නිසා අර ගේට්ටුව ලොක් කරන්න නැතුව ඉන්නේ නෑ නේද? ගේට්ටුව කොහොමත් ලොක් එකක් දානවා නේද? ඒ වගේ තමයි මේකත්..